ඔයත් බෙස්ට් එඩියුකේෂන් සිස්ටම් එකක් තියෙන, බෙස්ට් හෙල්ත් කෙයාර් සිස්ටම් එකක් තියෙන, නැත්තම් ක්‍රයිම් රේට්ස් අඩුම කන්ට්‍රි එකකට යන්න බලාගෙනද ඉන්නේ? හැබැයි යන වියදම සැරයි නේද? ඔයාට IELTS වල හොඳ බෑන්ඩ් ස්කෝර් එකක් දාගන්න පුළුවන් නම් ඔයාගේ ටියුෂන් ෆී එක සීරෝ කරගන්න පුළුවන් වගේම ඔයාගේ PR එකට ලැබෙන පොයින්ට්ස් ප්‍රමාණයත් මැක්සිමයිස් කරගන්න පුළුවන්. දැන් ලෝකේ කන්ට්‍රීස් 140කට වඩා ඉන්ස්ටිටියුට්ස් 11,000කට වඩා IELTS accept කරන නිසා ඔයාට තියෙන ඔප්ෂන්ස් ප්‍රමාණයත් මාර වැඩි. ලෝකේ හැම කන්ට්‍රි එකකටම වගේ දැන් IELTS ඉල්ලනවා. ඉස්සර නම් UK, USA, New Zealand, Canada, Australia වගේ කන්ට්‍රීස් වලට විතරක් IELTS බැලුවට දැන් ඉන්න ස්ටුඩන්ට්ස්ලට ෆින්ලන්ඩ්, ජර්මනි, නෙදර්ලන්ඩ් විතරක් නෙමේ කොරියා, ඉටලි යන්නත් IELTS ඕනි කියලා ඔයා දන්නවද? මොකද මේක වීසා රික්වයර්මන්ට් එකක්. ඒ කියන්නේ යුනිවර්සිටි එකෙන් මොනා කිව්වත් ඔයාට ඔෆර් ලෙටර්ස් හම්බ වුණත් ඉමිග්‍රේෂන් එකේදී ඔයාගේ IELTS check කරනවා. IELTS නැත්තම් ඔයාට රට යන්න වෙන්නේ නෑ..